आयोवन तिरुवन सरनाई यूट्यूब नालिकावे पुरोगामीम रावन एस्ट्रोलॉजी समग अत्तल बंदगत देश विदेश प्रेक्षक उबतमुन्नांसेलाट सुबम सुब अनागत्या कुदावेवा उबगे जीविते धनात्मक चिंतनेन एवागेम परिपूर्ण मानसिकत्वयकिन अनागते संबंधव पिरुनु हेटक संबंधव होंद बलापोरुत्तुयकिन इदिरियट यंट प्रार्थना करना उबगे ज्योतिषवेदी वसंत राजकरुण इतिन अद मम इदिरिपत् करंट यन ए सुविशेषी ग्रह संप्राप्ति गेन कथा करनोकट ओबट मट सह मे विश्वेटम मे सौर ग्रह मंडले रजतुमा प्रधानिया ग्रहलव पियतुमन विदियट किरुलु दरन ओबगे जीवितेट आत्मविश्वासे एवागे मन नायकत्वे सह नोपसुबट धैर्य संपत्तिय लबा देन ओबगे जीवितेट ए उतुम प्रधानय करन ए कियपु गुणांग प्रधानय करन ए ग्रहलव सूर्य दिव्यराज तुमा ग्रहलव ए रजतुमा तमागे उच्च भवने इंदला तमाट सतुरु राशियक वन रविट सतुरु राशियक वन रविग्रह तुमाट सतुरु राशियक वन सिकुरु हिमी वृषभ राशियट संप्राप्तिय सिद्ध वेनवा मे संप्राप्तिय सिद्ध वेन्ने 2022 मई मासे 14 वेनिदा सिकुराद दवसे रात्रि 11:25 रात्रि 11:25 मे ग्रहलव मे रजतुमागे वृषभ राशि संप्राप्तिय सिद्ध वेनवा इतिं मेपमन कालयक इताम उच्च भवने सहस्र राश्मीन गें एम सूर्य दिव्य राजया बबलमिन देन मे वृषभ राशियट तमाई संप्राप्ति सिद्ध वेन्ने इतिन ओबगे जीवितेट मेम ग्रह मारुवत् एक्क ओबगे जीवितेट देन ए शक्तिय ओबगे जीवितेट लबेन दे मुखद्द कियला अपि विमसा बलमु देन मेष लग्नय ओबट रविगे ग्रह संप्राप्तिय मे 14 विंदा सिकुरादा रात्रि काले ओबगे लग्न भावेन मिदिला ओबगे केंद्रेट अनुव धनस्थानेट तमाई पेमिनेन्ने मे धनस्थानेट पेमिनीम रविग्रहतुमागे मे संप्राप्तिय ओबगे जीविते विशेषम करुणु कारणा एकने अनुपिलिवलट गत्तम ओबगे जीवितेट विशेषम बलपान ग्रह संप्राप्तियक विदियट हंदुन्वन्ट पुलुवां रविग्रहतुमा ओबगे केंद्रेट अनुव ओबगे पस्वन भावे निवेदने करनवा एकने पसन भावे मेलव ओब वासनाव एवागेम ओबगे अध्यापनिक तत्ते एवागेम ओब में अत गहन दे ओब अत थियन दे संबंधव निवेदने करनवा मे पसन भावे इकने कोटिम किवोत ओबगे मे वासना गुणे इतिं मे रविग्रहतुमा देन ओबगे केंद्रे मेपमन कालयक गोचरे उने लग्न भावे क्या मेष राशि उच्च भावने मेष राशि उच्च भावने इथिंग मे ग्रह तुमा तमाय देंग एन्ने देवन भावेट क्या धनस्थानेट मेष वृषभ देवन भावेट इथिंग मेन मे मेष लग्न कार्य देम मे विलावे तरमक कलबगैनियकिन तमाय इन्ने एकट हेतु तियनवा मुकद्द में हेतु विशेषम कियांडोने ओबगे केंद्रेट अणुव राहु सह केतु ओबगे लग्ने आक्रमणे करला तियेन्ने राहु लग्ने केतु हते इतिं मे विलापे सेनसुरुत 11 वन्ने इन्नवा एतकोट
12 ගුරු ඉන්නවා බ්‍රහස්පති ග්‍රහතුමා. එතකොට මේ වෙලාවේ තමයි මේ තීර්ණාත්මක ග්‍රහ සම්ප්‍රාප්තිය සිද්ධ වෙන්නේ. දෙවන භාවයට මේ දෙවන්නේ පෙන්නුම් කරනවා කරුණු කාරණා රාශියක්. ඒකෙන් මගේ පලාපලයේදී මං ඔබට ඔබගේ කේන්ද්‍රය දැන් පරීක්ෂා කරවා ගන්න ඕනේ මේෂ ලග්න කාර්යොන්ට මම මේ කියන්නේ. එතකොට දැන් මේ රවි ග්‍රහතුමා දෙවන්නට පැමිණීම තුල මේ දෙවන්නට දෙවන්නට ආපු එකෙන් ඔබ විශේෂයෙන්ම ඔබගේ ජීවිතය ගැන ඔබ ගොඩාක් කල්පනා කරන්න ඕනි. විශේෂයෙන්ම මම මෙතෙන්දී අනම් මනම් ගැන කියන්නේ නැහැ. ආර්ථිකය ගැන කියන්නේ නැහැ. ඇයි යකෝ? ආර්ථිකයේ මොනවා තියෙන්නත් ඔබගේ ජීවිතේ හරියට තියෙන්න එපයි. ඔබගේ මනස සංසුන් වෙන්න එපයි නේද? ඉතින් මම ඔබට කියනවා මේ වෙලාවේ ඔබගේ ජීවිතේ ඔබ තීර්ණාත්මක සංදිස්ථානයක මේ ඉන්නේ. අනිත් දේව ඔබගේ අපි හිතමු ඔබගේ ගෘහ ජීවිතය ගැන කතා කරනකොට ඔබ තත්කාල ග්‍රහචාරයේ ඔබ ඇත්තටම යම් කිසි අභියෝගයකට මුහුණ දීලා තියෙන්නේ. ඔබගේ විවාහයේ සම්බන්ධව ලොකු ගැටලුවක් මේ වෙලාවේ තියෙන්න පුළුවන් මේෂ ලග්නයේ ඔබගේ. මේ රාහු කේතු ඉන්න තැන නිසා ඔබගේ පුද්ගලිකව ජීවිතේ සමහර වෙලාවට ආදරණීය මේෂ ලග්නයේ දුව දරුවන්ට උපත්ති කේන්දරේ හොඳ වෙන්න පුළුවන්. නමුත් මේ වෙලාවේ ප්‍රබල ග්‍රහයන්ගේ ප්‍රබල ග්‍රහ අපලයක් තියෙනවා. යුග දිවිය කෙරෙහි බලපාන බොහෝම පීඩාකාරී තත්ත්වයක් තියෙනවා. ඔබට දෙන්න දෙමහල්ලොන්ට ඔබ අන්‍යෝන්‍යව හරියට පේන්න බැරි තත්ත්වයකට ඔබගේ චරිතය ඔබගේ ජීවිතය එතනට එන්න පුළුවන්. ඒ වගේම පෙම්වතුන්ට ප්‍රේමයෙන් බැඳිලා ඉන්න අයට විවාහ ගිවිස ගන්න අයට මේ කාලයේ ඇත්තටම කියනවා නම් තද බල බාධක කරදර තියෙනවා. ඉතින් මේ වෙලාව ඇත්තටම කියනවා නම් බොහෝම අභියෝගාත්මකයි. ප්‍රේම සම්බන්ධ පවා බිඳී යන්න පුළුවන්. ඒ දෙදෙනා අතර තියෙන විශ්වාසයේ අන්‍යෝන්‍ය තත්ත්වේ පළුදු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබගේ කට වචනය බොහොම මේ වෙලාවේ සංසුන් වෙන්න ඕන, ප්‍රවේසම් කරගන්න ඕන. ඒක ඉතාම අවශ්‍යම දෙයක්. ඉතින් ඒ නිසා තවදුරටත් මම කියනවා ඔබට මේ ග්‍රහ මාරුව ඔබගේ අභියෝග එන ඒ වගේම ඔබගේ පුද්ගලික ජීවිතයේ ගැටලුකාරී තත්ත්වයක් මතුවෙන්න පුළුවන්. ඔබ දැම්ම ඒකට විසඳුම හොයා ගන්න ඕනේ. ඔබ සංසුන් වෙන්න ඕනේ, ඔබ නිවෙන්න ඕනේ. කුපිත වෙන්න හොඳ නැහැ. ඔබ බොහොම කල්පනාකාරීව ඔබගේ කටයුතු කරගත යුතුයි කියලා මම ඔබට කියනවා. ඔබගේ විවාහ ජීවිතය ගැන බොහොම කල්පනාවෙන් ඉන්න. ඒ වගේම ඒ සම්බන්ධ ඔබ දැනටමත් ඔබගේ කේන්ද්‍රයේ අපලයක් තිබ්බේ නැතත් අපලයක් එන්න පුළුවන්. උපත්ති කේන්ද්‍රයේ දැන් සමහරු කියන උපත්ති කේන්ද්‍රයේ හොඳට තිබ්බනම් හොඳයි. නමුත් උපත්ති කේන්ද්‍රයේ හොඳට තිබ්බත් මේ වෙලාවේ ඔබගේ ජීවිතයට යම්කිසි ගැටලුවක්, කරදරයක්, බාධාවක් ඔබට එන්න පුළුවන්. ඒක ඉතාම දැඩි විදියට මම කියනවා ඔබට කල්පනාවෙන් ජීවත් වෙන්න ඕනි. ඒක තමයි ඔබගේ ජීවිතයට මම කියන දේ. ඒක එක ආර්ථික තත්ත්වය ගැන කතා කරනවා. ආර්ථික තත්ත්වය විශේෂයෙන්ම කල්මනාකරණය කරගන්න ඕන. ඔබ ඔබගේ බොහොම සල්ලි පිච්චෙන්න පුළුවන්. ඔබගේ පිච්චෙනවා කියන්නේ නැති වෙලා යනවා. ඒ වගේම ධනෝපායන මාර්ගවලට මේ ග්‍රහ මාරුවත් එක රවිගේ බලපෑමක් නරක විදියට ඔබගේ කේන්දරයට තිබ්බොත් ඔබට ඒකෙන් ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ ගැන ඔබ කල්පනා කරන්නට. ඒ වගේම තමයි ඔබගේ අනිත් වැඩපිළිවෙල වැඩ ගැන ඔබ බොහොම අවධානයෙන් සිටිය යුතුමයි. එහෙම නැති වුණොත් එතනත් ඔබට ප්‍රශ්නයක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා මේක බඹරේ වැල්ලේ කැරකෙන වෙලාවක් නෙවෙයි, ඇත්තටම යම්කිසි ගැටලුවක් ඇති වෙන වෙලාවක්.
ඔබට බලපාන වෙලාවක් ඒ නිසා ඔබ කල්පනාවෙන් වැඩ කරන්න ඔබගේ ජීවිතේ ඔබ ආර්ථික සමාජීය ඔබගේ වටපිටාව බොහොම කල්පනාවෙන් මේ වග බලා ගන්න මොකද මේ වෙලාවේ ඔබත් ඉන්නේ බොහොම ජෙට් එකක් වගේ ඉන්නේ කායිකව මානසිකව ඔබ බොහොම ක්‍රියාකාරීත්වය වැඩි ඒ නිසා ඔබට යම් කිසි ගැටලුවක් ඇති වෙන්න පුළුවන් ඒ ගැන සැලකිලිමත් වෙන්න බොහොම තීරණාත්මකව කාලයක් මේක වෘෂභ ලග්නයේ ඔබට මේ රවිගේ ග්‍රහ මාරුව ඇත්තටම කියනවා නම් බොහොම තීරණාත්මක ග්‍රහ මාරුවක් විශේෂයෙන්ම කියනවා මොකද ඔබගේ තත්කාල ග්‍රහචාරයේ කේතු 6 වෙන්නේ රාහු 12 වෙන්නේ ඒ වගේම තීරණාත්මක ග්‍රහතුමා දසවන භාවයේ තැන්පත් වෙලා ඉඳෙද්දී මෙන්න හතර කේන්දරයට පාපියෙක් එන වෙලාව රවි ග්‍රහතුමා කියන්නේ ඔබගේ ගෘහස්ථානයේ අධිපති හතර වෙන්නේ අධිපති ඔබ ඔබගේ මව නිවේදනය කරන ස්ථානය හතර වෙන්නේ අධිපතිකම ලැබෙන්නේ රවි ග්‍රහතුමාට එතකොට මේ ග්‍රහතුමා ඔබට සුභේ තමයි නමුත් මේ ලග්න භාවයට පැමිණීමෙන් ඔබ බොහෝම ආකූල ව්‍යාකූල වෙන්න පුළුවන් ඔබ ටිකක් මේ දැඩි තීන්දු తీරන ගන්න පුළුවන් ඔබ විශේෂයෙන්ම කියනවා නම් ඔබ ටිකක් ඔබ ඔබව ආශ්‍රය කරන අය ඉන්නවනේ ඔබගේ වටපිටාවේ අය මේ අය ඔබට කියන්න පුළුවන් අනේ ඔයාගේ ගතිගුණ වෙනස් වෙලානේ ඔයා ටිකක් හිටියා වගේ නෙවෙයිනේ මොකද්ද මේකට හේතුව මොකද්ද මේ ඔබගේ මේ තියෙන විපර්යාසය කියලා කියන්න පුළුවන් එහෙම කියන්න පුළුවන් ඉතින් මම ඒකයි කියන්නේ ඔබට මේ වෙලාව ටිකක් අමුතු වෙලාවක් ඔබ ඔබ ඇත්තටම කියනවා නම් බොහොම උද්වේගකර ආවේගශීලී පුද්ගලයෙක් වෙන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි ඔබ ඔබත් එක්ක ගනුදෙනු කරන අය ඔබත් එක්ක මේ සම්බන්ධකම් තියෙන අය විශේෂයෙන්ම ඒ අයට ඔබට ඔබ ඔබව ඒ අයට යම් කිසි විදියකින් කොහොමද කියන්නේ ඔබව නිකන් මේ සරපරුෂ පුද්ගලයෙක් බවට විදියට පේන්න පුළුවන් ඒ හින්දා ඔබ ඒ ගැන කල්පනාකාරී විය යුතුයි ඔබ ඒ ගැන හිතන්නට ඕනේ ඉතින් තව දුරටත් මම කියනවා ගෘහ ජීවිතයේ තුල ඔබට ආරවුල් වියවුල් ඇති වෙන්න පුළුවන් ඔබගේ ඉවසිලිමත්කම නැති නිසාම අන් අයට එක දිගට පීඩනයක් එල්ල කරන්න පුළුවන් ඔබගේ යුග දිවියට මේක විතාම ගැටලුවක් මේ ඔබගේ ස්වාමියා භාර්යාව අන්‍යෝන්‍ය වශයෙන් යම් කිසි විදියකින් ටිකක් ගැටලු ඇති වෙන්න පුළුවන් ඔබගේ කට සැර වෙන්න පුළුවන් කට හොඳ නැති වෙන්න පුළුවන් ඔබ කියන දේවල් නිසා අන් අයගේ සිතවිලි චිත්ත ධාරාවන් ඒ වගේම ඒ අය ඔබට මේ බොහොම දැඩි විදියට ඒ අය මේ ඔබගෙන් ඈත් වෙන්න පුළුවන් ඉතින් ඒ නිසා ඔබ මේ වෙලාවේ ඉවසීමෙන් සහ බුද්ධියෙන් කටයුතු කරන්නට ඕනේ ඒ වගේම තමයි තමන්ගේ තියෙන සම්බන්ධකම් තමන්ගේ තියෙන මේ දේවල් ඔබ විශේෂයෙන්ම ආරක්ෂා කරගෙන ඉදිරි ගමන ඔබගේ ජීවිතයේ ඒ ඉදිරි ගමන ඔබ යන්න ඕනේ විශේෂයෙන්ම ඒක ඇත්තටම කියනවා නම් විශේෂිතම කාරණාවක් ඒ වගේම තමයි ඔබට මම කියනවා තව දුරටත් මේ හැම දෙයකින්ම ආරක්ෂා වෙන ගමන්ම ඔබගේ ආර්ථික තත්ත්වයත් යහපත් කරගන්න ඔබ විශේෂයෙන්ම බොහොම කල්පනාවෙන් වැඩ කටයුතු කරන්න ඕනේ. එහෙම නැති වුණොත් අන්න එතනත් ඔබට යම්කිසි ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක විශේෂිතම දෙයක්. කොහොම වෙතත් මේ උෂභ ලග්නයේ ඔබට ඔබව පාලනය කරගෙන ඔබව සංසුන් කරගෙන ඉදිරි ගමන යන්න ඕන කියලා මම කියනවා. ප්‍රේම සම්බන්ධතා කෙරෙහි මේ ග්‍රහ මාරුව ඇත්තටම ටිකක් හොඳ මදි ඔබගේ සම්බන්ධකම් යම් කිසි ආකාරයකට බිඳ වැටෙන්න පුළුවන් කියලා මම කියන හැබැයි ඒ වගේම තමයි ඔබගේ ලග්න භාවයේ ඔය උෂභ ලග්නේ ඔබගේ ලග්නේ කේන්ද්‍රේ පරීක්ෂා කරවා ගන්නට ඒ ලග්නේ සමහර වෙලාවට ලග්න භාවයේ සිකුරු ග්‍රහතුමා ඉන්නවා නම්
එවැගේම ගුරුග්‍රහතුමා ඉන්නවනම් හොඳ ප්‍රතිඵල දෙන්න පුළුවන් මේක විශේෂයෙන්ම ඔබ ප්‍රභාෂවර පුද්ගලෙක් බවට පත් කරන්න පුළුවන් එවැගේම සිකුරු ග්‍රහතුමා බුධ ග්‍රහතුමා ඉන්නවනම් ඔබ ඉතාම ආකර්ෂණීය පුද්ගලයෙක් වෙන්න පුළුවන් ඔබගේ සමාජයට ඔබට ඉතින් ඒ වගේම ඔබගේ ආර්ථික තත්ත්වයේ කෙරෙහි මේක නරක විදියට බලපාන්නේ නැහැ නමුත් ආර්ථික තත්ත්වයේ යම් කිසි විදියකින් ගැටලුවක් ඇති වෙන්න පුළුවන් වෙන්නේ ඔබ ඔබගේ ඝන ඔබ ව්‍යාපාරයක් කරනවා නම් ඔබගේ එදිනෙදා කටයුතු වල ඔබ ආර්ථික තත්ත්වයෙන් ඔබ හැම දෙයක්ම ඒ කියන්නේ පුද්ගලයන් අතර ගනුදෙනු කරන කෙනෙක් නම් ඔබ ඇත්තටම කල්පනා කරගන්න ඕනේ විශේෂයෙන්ම මෙතනදී ඔබ තීරණාත්මක චරිතයක ඒ අයත් එක්ක යහපත් සම්බන්ධකම් තියාගන්න ඕනේ. ඒ සම්බන්ධකම් ඔබට නැති වුණොත් ඔබගේ ඒ සම්බන්ධකම් යම් කිසි විදියකින් අවම වෙලා ගියොත් අන්න එතනදී ඔබට යම් කිසි ගැටලුවක් ඇති වෙනවා. මේ ගැටලුව නිසා මේ තත්ත්වය නිසා ඔබට ප්‍රබල බාධකයක් කරදරයක් එන්න පුළුවන් මේ ආදායම් තත්ත්ව වෙනු හින්දා. ඉතින් ඒ නිසා බොහොම කල්පනාවෙන් කටයුත්තෙන් වැඩ කරන්න ඕන. ඔබ ඒ අයත් එක්ක සම්බන්ධකම් යහපත්ව තියාගන්න ඕන. ඔබ තීන්දු තීරණ ගන්න ඕන බොහොම කල්පනාවෙන්. ඉතින් මම ඔබට කියනවා ඔබගේ ජීවිතයට මේක එක්තරා ආකාරයක අභියෝගාත්මක කාලයක්. අපි හැමෝටම උෂභ ලග්නයේට මේ විශේෂයි. මොකද ආර්ථික එක පැත්තකින් දොළොස්වැනි රාහු ඉඳගෙන යම් බලපෑම් ඇති කරන්න පුළුවන්. ඒ නිසා ඉතින් ඔබගේ තීරණාත්මක මේ ග්‍රහ මාර්ගයේදී ඔබ ප්‍රවේශම් වෙලා ඔබගේ කටයුතු යහපත්ව කරගන්න. ජය වේවා. මිතුන ලග්නයේ ඔබට සෑහෙන කාලයක් තිස්සේ ඔබගේ ජීවිතයට යම්කිසි අභියෝග රාශියක් එල්ල වෙලා ඔබගේ ජීවිතයට බොහොම පීඩනයක් එල්ල වෙලා මේ දැන් ටික ටික ඔබගේ ගමන හැදෙන කාලයක් මේ කාලය. ඉතින් මේ කාලය ඇතුළත ඔබගේ දේවල් ඔබගේ වැඩ කටයුතු ඔබගේ ජීවිතයේ ඔබ බලාපොරොත්තු වෙන ඒ හැම දෙයක්ම ඔබට ඉෂ්ට කරගන්නට අමාරු වුණා. නමුත් යම්කිසි අප්‍රේල් මාසයේ වුණ යම්කිසි ග්‍රහ සංසිද්ධි ගැන කතා කරනකොට මිතුන ලග්නයේට යම් යම් දේවල් ලිහිල් වෙලා ගියා. ඉතින් මේ ග්‍රහ මාරු වලින් යම්කිසි පොඩි අවස්ථාවක් දුන්නා මිතුන ලග්නයේ ඔබට ඔබගේ ජීවිතයේ ගොඩනැගෙන්න. ඉතින් මේ වෙලාවේ ප්‍රබලම අභියෝගයක් වෙලා තිබ්බ මම කතා කරන්න ආවේ ඒක ග්‍රහ මාරුවක් සම්බන්ධව නම් සමස්තයක් වශයෙන් යම්කිසි පැහැදිලි කිරීමක් ඔබ වෙනුවෙන් කරන්නම්. සෙනසුරු ග්‍රහතුමා අටවැන්නෙන් දැන් මේ වර්තමානයේ ප්‍රබලම අපලය තිබ්බ ඒ තත්ත්වය ප්‍රබලම අපලකාරී තත්ත්වය ශනිගෙන් නිර්මාණය වුණේ. ඉතින් මේ ශනිගෙන් නිර්මාණය වෙච්ච මේ ග්‍රහ අපලය මේ තත්ත්වය ඔබට යම් කිසි විදියකින් තීරණාත්මක තත්ත්වයක් දක්වා මේ තීරණාත්මක තත්ත්වයකට ආවේ මේ ශනි ග්‍රහතුමා ප්‍රබලම අපලයක් කර ඉඳලා දැන් අටවැන්නට ගිහිල්ලා තිනවා. හැබැයි ආදරණීය මිතුන ලග්නේ දුවදරුවන්ට මම මේ විස්තර කියනකොට මම බොහොම වගකීමෙන් කියන්නේ මොකද ඉතාම පීඩාවට ලක්වෙච්ච ඔබ. ඉතින් මේ අටවැන්නෙන් නමවැන්නට අෂ්ටමේ රාශියේ අයින් වෙලා ගියාට ආයි මාස 3කින් මේ ශනි ග්‍රහතුමා නැවත වාරයක් ඔබට ඔබගේ කේන්ද්‍රයේ අටවැන්නට එනවා. මේ ග්‍රහ සම්ප්‍රාප් මේ ශනි ග්‍රහතුමා නැවත වාරයක් වක්‍ර වෙලා ඇවිල්ලා ආපහු ටික දවසකට එතන ඉන්නවා. මේ ග්‍රහ මාරුව ආපහු ඉවර වෙන්නේ ලබන අවුරුද්දේ. එතකොට මේ ලබන අවුරුද්ද වෙනකල් මේ මාස 3 මේ මාස 3 දී ඔබ
ප්‍රවේසම් වෙන්න ඕන මේ ප්‍රවේසම් වෙනවා කියන්නේ ඔබ ඔබ සන්නද්ධ වෙන්න ඕන ඔබ ඔබ හොඳින් ඉන්න ඕනේ ඔබ නැවත වාරයක් සෙනසුරු වෙනකොට ඔබට ඇටැක් කරන්න බැරි වෙන්න ඔබට ඔබට පහර දෙන්න බැරි වෙන්න ඔබ ඉන්න ඕන ඒකට මානසිකත්වයේ ගොඩනගා ගන්න ඕන ඉතින් මේ මානසිකත්වයේ ගොඩනගා ගන්න එක ඒ වගේම ඔබ ශක්තිමත් වෙන එක නවග්‍රහ දිව්‍ය රාජයන් වහන්සේලාගේ ඒ ආශිර්වාදේ ලබාගෙන ඔබගේ ජීවිතේ හරියට සලසුම් කරගන්න එක මෙන්න වැන්දා ඔයාගේ අතේ තමයි තියෙන්නේ ඉතින් මෙන්න මේ 14 වෙනිදා වෙන रवि मारु गेन मुखद मुखद खियांडी डेमे रवि ग्रहतुमा इन्े एकोलोसन भावे एकोलोसन भावे इन्े होंदम तनक डेमे नो वेस्तानेट रवि तुन्वेन अधिपति रवि ग्रहतुमागे महादशावक अतुर्दशावक याम किसी विधि एक पीडाकारी तत्वन बट बहुम पीडा सिद्धवेन वे मानस कड़ावेटन अहेम इतकट तुंगनाधिपति ग्रह मे विला वेस्ताने दुलसनेटन मे युग दिव्य यम के उठसाक निवेदनवेन दिदेना आतरती ने अन्ोन बदीम सह लिंगिक स्थाने बदीम संबंध गुडा पेन्नु करण वेस्ताने इतकट मे मिथुन लग्न आयट आपहुपार आपहुसर मे पुद्गलिक जीवित यम किसी देवल वोट रेड लाइट पेन्नवा पे मिन्न मेक टिकाकने मेनिसा ओबट ओबगे जीवित ओबगे पुद्गलिक जीवित यम किसी विद्य कि यम अभियोग्या ओबट एलवेनवा किल मम की मेक ओब मम पेरसीटम की मेकट ओब मेकिंग आरक्षा वेंड ओब मूलिक पिंबुरुपत् सकसागत युतु माई समहारु केंद्र बालनो लेडे आगनो बेहद गन्ने लेडे तीयनवा दें दोस्तर महत्ते गहट गियाम बेहत नियम करनवा बेहत गन्नो नी नमुत बेहत गन्ने ने लेडे आगन साधनो करे इन्नवा ते एहम एक ओबगे अते तीयने नमुत मम देंग मेकियान्नं अपि मनसिं करन्न पुलुवां मेन्न मे व्यस्थानेट रवि आपुवाम ओबगे मानसिक आकुल व्याकुल तत्वेनवा ओब यम किसी विधिके नीतिमय प्रश्न वलट पटलेन्न पुलुवां नैवत वारयक ए वगेम तमयि ओब यम किसी विधिन पीडाकारी तत्वेकट ओब पत्वेन्न पुलुवां मे कालेदी अत्तट आपहुपारक हितवत् वेला हिटपु केनेक नैवत वारयक ओबगेन यम किसी विधिकेन ओबट यम किसी प्रश्नयक अति करला ओबगेन अयिन वेन्न पुलुवां मे पौद्गलिक जीवित एवगेम व्यापार कटियत ओबगे आर्थिक तत्व आर्थिक तत्ट मे ग्रह मारु एच्चर होंदने ओबगे व्ययवीम तमय पेन्नी एट धनस्थानेट एवगेम एकोलोसेनट दुलोसेनट दुलोसेनट एकोलोसेनट तुन्वेनट हत्वेनट रविगे नरक ग्रह बलपेमक तिबुनोत ओबगे धने हानि वेनो ඊගෙන ඔබ කල්පනාකාරී විය යුතුයමයි. ඒ නිසා මේ හැම දෙයක් එක්කම ඔබ බොහොම කල්පනාවෙන් කටයුත්තෙන් ජීවත් වෙන්න ඔබගේ ජීවිතේ හරිගස්ස ගන්න මේක තමයි ඔබට කියන්න තියෙන විශේෂිතම කාරණාව. ඒ හින්දා ඔබට ඔබගේ ජීවිතේට තව කාලයක් ඔබට හොඳින් ඉන්න ඔබට මේ අභියෝග ඔබ ජයග්‍රහණය කරගත යුතුයමයි. ඒ නිසා ඔබගේ ජීවිතේ बहु देवल ओबट हिमीवेवी दैवे ओबट हिमिकरला देवी इति एनिसा यह पत्त इदिरिय जीवत्वेन मे नरक काले मे दुलोस्सेन्नें रवि ग्रहतुमा लग्न भावेट पेमिनेन तुरु ओब प्रवेशं व्ययुतुई ओबगे हेम देयक्म आरक्षा करगत युतुई जयवेवा कटक लग्ने ओबट मे रवि ग्रहतुमागे ग्रहमारुव कोई वगेद ओबगे लग्नाधिपति ग्रहतुमा සඳු ග්‍රහතුමා ග්‍රහලෝ මෞතුමිය කියලා කියනවා. ඉතින් මේ ග්‍රහතු මේ මේ ග්‍රහතුමා එක්ක ඊටාම අදිමිත්‍ර රවි සඳු හිරු සඳු නේද? ඉතින් මේ බොහොම අදිමිත්‍රයි මේ රවි ග්‍රහතුමා ඔබගේ කේන්ද්‍රයට ධනස්ථානයේ නිවේදනය කරනවා. ඉතින් ධනස්ථානයේ නිවේදනය කරමින් ඔබගේ කේන්ද්‍රයේ දෙවැන්න නිවේදනය කරමින් 11 වන භාවයේ තමයි मे ग्रहतुमे ये संप्राप्ति सिद्धवेन्नी दसवेन्नेकोलोस्वेन्नट इति एकोलोस्वेन्नट पेमिनीमिन ओबगे जीवित
අර දැන් තැලිලා පොඩි වෙලා පොඩ්ඩක් තියෙනවා මේ කටක ලග්නේ මොකද අනිත් ග්‍රහයන්ගේ ග්‍රහ ගෝචර මං කලින් වැඩසටහන් වලදී ඉදිරිපත් කරා මේ වෙලාවේ යම්කිසි අභියෝගාත්මක ජීවිතයක් ඔබට තියෙන ඔබට දෝකෙන් නරක නාමේනවා ඔබ කොච්චර කරත් හොඳක් නෑ කාටවත් ඒ වගේම ඔබ අන් අයට මොනවා කරත් ඒ කැපවීම ලුකුවට දකින්නේ නෑ ඔබ අන් අයට කරන කැපවීම සමහර මිනිස්සු දකින්නේ මෝඩකම් විදියට ඔබ අන් අයට බොහොම හොඳ විදියට සැලකුවා නමුත් ඒ අය දැන් ඔබට සලකන්නේ එහෙම නෙවෙයි ඔබ ගොඩක් අයට බොක්කෙන් නමුත් ඒ අය ඔබට බෙලෙක්කෙන් ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න රාශියක් එක්ක ඔබ ජීවත් වෙන්නේ ඔබගේ මානසිකත්වය තුළ ඔබ කඩා වැටිච්ච ජීවිතයක් ඔබට තිබුණා ඇත්තටම පහුගිය කාලවේදී නමුත් මෙන්න මේ ප්‍රශ්න විසඳන්න මෙන්න එනවා රවිග්‍රහතුමා 11 වන භාවයට 11 වෙනට පැමිණීමෙන් ඔබගේ ජීවිතය හිතුවට වැඩිය ශක්තිමත් වෙනවා මේ 11 වෙනේ කෝටියක් දෝෂ බංග කරමින් ඔබට ඔබගේ ජීවිතය යාවත් කාලීන වෙනවා කියලා කියන නැවත වාරයක් ගොඩ නැගිලා ඒ අය ඔබගේ ජීවිතයට ආශිර්වාදයක් ලබා දෙනවා ඉතින් මේක ඇත්ත වශයෙන්ම කියනවා නම් ඔබට විශේෂිතම තත්ත්වයක් මේ හැම දෙයක් එක්කම ඔබගේ ජීවිත ගමන සාර්ථක වෙනවා ඔබ අන් අයත් එක්ක ගත කරන ජීවිතේ බොහොම හොඳයි ඒ වගේම සමාජ ආර්ථික වටපිටාවට ඉතාම සුවිශේෂී වරප්‍රසාද හිමි වෙනවා විදේශ රැකියා හිමි වෙනවා ඒ වගේම විදේශ ගත වෙන්න බලාපොරොත්තු වෙච්ච සියලුම දෙනාට මේක ඉතාම සුබ ආරංචියක් දීර්ඝ විදේශ සංචාර හිමි වෙනවා ඒ වගේම ඉගෙන ගන්නට අධ්‍යාපන කටයුතු වෙනුවෙන් අනාගතයේ වෙනුවෙන් සැලසුම් කරන්නට ඔබ විදේශගත වෙන්න බලාපොරොත්තු වෙලා හිටියා නම් ඇත්ත වශයෙන්ම කියනවා නම් මේක ඉතාම හොඳ තත්ත්වයක් ඔබගේ ජීවිතේට මේ බලය අනිවාර්යෙන්ම ලැබෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් තවදුරටත් කියන්න ඕන මංගල යෝග උදා වෙනවා විවාහයේ ප්‍රමාද වෙච්ච අයට යම් කිසි විදිහකින් මංගල යෝග උදා වෙන කාලයක් විදියට කියන්න පුළුවන් අලුත් අය හඳුනා ගැනීම හැකියාවක් මේ කාලේ ඔබට තියෙනවා ඉතින් ඒ නිසා හොඳයි නේද මේ මම කියන දේ ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මේ කටයුතු ඔබට කරගන්න පුළුවන් ඔබගේ ජීවිතේ බොහොම සාර්ථක කරගන්න පුළුවන් වාසනාවන්ත කරගන්න පුළුවන් කියලා මම කියනවා ඉතින් ඒ නිසා ඔබට නැවත වාරයක් මම කියන්නේ මේ රවිගේ ග්‍රහ මාරුව ඔබගේ ගෘහ ජීවිතයට හොඳයි ඒ වගේම ඔබ සමාජයේ කැපිලා පේනවා ඔබ ප්‍රභූවරයෙක් හා සමාන පුද්ගලයෙක් බවට පත් වෙනවා කටක ලග්නේ ඔබට තිබ්බ සියලුම අපල උපද්‍රවයන් දුරිබූත වෙන පළවෙනි අවස්ථාව කියලා කියනවා මේ වෙලාවේ ඔබට යම්කිසි පීඩාකාරී තත්ත්වයක තමයි හිටියේ නමුත් දැන් ඔබ මනසින් ශක්තිමත් වෙලා ඉදිරියට යන්න ඒ නියම වාසනාව ඇත්තටම කියනවනම් ලැබෙනවා කියලා මම කියනවා ඔබට මේක ඉතාම හොඳ තත්ත්වයක් ජයෙන් ජය වේවා ජීවිතයට සුභ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා සිංහ ලග්නේ ඔබට මේ ග්‍රහ මාරුව මෙන්න මේ වගේ තමයි ඔබගේ කේන්ද්‍රයට ලග්නාධිපති ග්‍රහතුමා ඔබගේ ලග්නයේ අධිපති ග්‍රහතුමා රජතුමා සිංහ ලග්නය සහස්‍ර රශ්මීන්ගෙන් බබලම්න ඒ උතුම් ලග්නය ඉතින් මේ ග්‍රහචාර්ය මේ නම වෙන්නේ ඉඳලා මේ ඔබගේ කේන්ද්‍රයට ඔබගේ දසවන භවයට තමයි රවි ග්‍රහතුමාගේ මේ සුපිරි සම්ප්‍රාප්තිය සිද්ධ වෙන්නේ ඉතින් ඔබ මේ තත්කාල ග්‍රහචාරයේ ශනි ග්‍රහතුමා හත්වැන්නේ ඉන්නවා රවි ග්‍රහතුමත් කේන්දරේ දසවන භවයේ තමයි තැන්පත් වෙලා ඉන්නේ දසවන භවයේ තැන්පත් වෙලා ඉන්නේ ඉතින් මෙන්න මේ ග්‍රහමාරුවත් එක්ක හත්වැන්නේ ශනි දසවැන්නේ රවි මේ ග්‍රහමාරුවත් එක්ක ඔබට විශේෂිත ඔබට මේ ඇතිකරන මේ තත්ත්වය ගැන අපි කතා කරනකොට දසවැන්න බොහොම බල සම්පන්න ස්ථානයක් ඔබගේ කර්ම ස්ථානේ ඔබගේ රැකියාව ගැන කියන තැන
मे स्थानेट पेमिनीमिन रेकिया स्थाने तिबुनु सियलुम बाधक करदर दुर्वेला यानवा ओब नायक एक बावट पत्तेनो ओबट आदाय मार्ग लेबेनवा इतिंग मेक मंग तवदयक केनवा सिंहलग्ने ओब विदेश गमन बलापुरत्वेला हिटिया नम एवागेम ओब बलापुरत्वेला हिटिया नम ओबट मे आर्थिक तत्वें गुड एंड विदेश रटक सेवे करंट यंटोने केला ओबट एत्तटम केनोन यूरोपा रटवलट पवा यंट पुलुवं वासनावा सिंह लग्न करुवंट तीनवा एवागेम देन उगत सिंह लग्ने दुआ दरुवंट विदेश अध्यापन केरेही मे काले डेडी उनांदुवा तीनवा मेन्न मे उनांदुव निसा विदेश रटक यंट पुलुवं एवट अवश्य करन मूल्य पहसुकम पवा कुमन हो विद्यकिंग ओबट लबेनवा कियला कियंट पुलुवा ए निसा मम ओबट कियनवा मम ओबट मे वेलावे कियनवा ओबट इताम होंदाई ओबट ए हेम देयक्म करगन इदिरियट यामे हकियाव ओबट लबेनवा इदे निसा किसिम देकट बाय वेंडेपा ओबट हेम देयक्म करगन्न पुलुवा जीविते सुभवादीव ओबट गत करंट ए वासनाव තියෙනවා කියලා මම කියනවා. ඉතින් ඒ නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. හැම දෙයක්ම ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන යෝග බල ඔබට පිහිටලා තියෙනවා. ඉතින් වර්තමාන ග්‍රහචාරයේ මේ ශනි හත්වැන්නේ රවි දහසවැන්නේ සිටීම තුළ ඔබගේ චරිතය ගැන අපි කතා කරනකොට ඔබ සැරපරුෂ පුද්ගලෙක් බවට පත් වෙලා තියෙනවා. මේ ඔබට අර සමහර වෙලාවට කේන්තිය පාලනය කරන්න ආවේගය පාලනය කරගන්න බෑ. විශේෂයෙන්ම මං සියලුම ලග්න වලට මේ සම්බන්ධව පොඩි పూర్ව කතනයක් කරලා තියෙනවා. මොකද මේ පාප ග්‍රහයෝ දෙන්නේ ලග්නයේ සහ අත්වැන්නේ සිටිනකොට ඔබට මේවා ආවේග පාලනය කරන්න බැරි කම නිසාම ඔබ යම් කිසි විදියකින් මේ අයට කඩා වදින්න මේ අයගේ මේ අයට බොහොම පීඩනයක් එල්ල කරන්න මේ තුලින් ඔබට යම් කිසි විදියකින් आयट यम किसी विद्य कि पीड़ने अकेल कर ओन तरह करगंट पुलवा एक करगंटेप इवागि गृह जीवित अन्ोन बंदी स्वामी भार्य अत्र संबंधी भूमि तीन इवसी मे कटयत करो मे तत्ते निशा वबट यम किसी प्रश्न अतिवेंट पुलवा मे देवा वबट जीवित यम किसी गेटलवाक पुलवा ये गन वब पारिश्रमें प्रवेश में सीटी युतु माय एक अनिवार्य तेनिसा ओबगे जीवितेट हेम देयक्म वासनावंत विदियट वेवी ओब परिसमें इंड इतिंग ओबगे कल्पनाव हरियट त्यागंट तीर्णात्मक कालयक मे काले ओब हेम देयक् केरेहिम परिसमें जीवतेला मे तत्तें प्रयोजन गंट ओने मंगर कियंदे अभियोगात्मक जीविते मेटिक बहुम वागकीमे मे काले बहुम वागकीमे गतकरंट कियनो जय वेवा कन्यालग्ने ओबट मे रविगे ग्रहमारुव एत्त वशेम सुबाय होंदाय विशेषेम कियंटोन मे वेलावे तत्काल ग्रहचारे रवि ग्रहतुमा गोचरे उने अटवन भावे मेक इताम बरपतलम कालयक सहन काले मे अप्रैल मासे दाहतरविंदाइं पस्से सूर्य मीन राशि मेष राशि अट संक्रमणे उनाट पस्से मे अटवन भावे सिटिय काले मानसिक कायिक पीडा हरियट गिन देच्च काले विशेषम रेट निदागतम निंदे अन्ने विशेषम एत्तरम केनवनं मानसिक होंदटम पीडने तिब्बा कन्या लग्ने ओबट मे वेलावे तत्काल ग्रहचारे मे नमवेन्नट पेमिनीम ओबट यम किसी वासनावंत विलावा नमवेन्नट पेमिनीम तुल ओबट ओबगे पौले प्रसादे सह गौरवे हिमिवेनवा इतिंग ओब एवागे मतमय ओबट यम किसी नैतिवीगिय यम किसी ओबगे गरुत्ते लबेनो इतिंग मे नमवेन्न कियन्ने पूर्व पुण्यस्थाने वेडि हिटियंगे उदव उपकार लबेनवा एवागेम तमाय ओबट ओबट अतपसु वेच्च वेडक करंट पुलुवं हेकियाव ओबगे जीवितेट लबेनवा मेक कन्या लग्न कार्यंट विशेषाय मोकद कन्या लग्न कार्य किला कियन्ने विशेषेम्म
තුන්කල් දකින්න පුළුවන් නුවණක් වෙන ප්‍රසන්න පෙනුමක් තියෙන විශේෂයෙන්ම බොහොම හිතවාදී දයාවක් තියෙන බොහොම බලසම්පන්න ජීවිත මේ අය ලේසියෙන් මානසිකව වැටෙන්නේ ඒ මොරල් එක කියන එක ඔබට තියෙනවා කන්‍යා ලග්නේ ඔබ ඇත්තටම ඔබගේ ඐඩෙන්ටිටි ඔබගේ අයිකන් එක ඔබගේ අනන්‍යතාවය විදිහට ගත්තම අයිකන් එක කියලා අනන්‍යතාවය විදිහට ගත්තම තියෙන දේ තමයි ඔබගේ රූප සම්පත්තිය කන්‍යා ලග්නේ ඔබ කවදාවත් වයසට යන්නේ නැහැ ඇත්තටම කියනවා නම් ඔබ සදාකාලික පෙනුමක් තියෙන ඇත්තම සුන්දර මිනිසෙක් මිනිස් රත්නයක් කන්‍යා ලග්නේ ඒ වගේම තමයි කන්‍යා ලග්නේ අනිත් දේ තමයි කන්‍යා ලග්නේ අය මෝඩ නැහැ කන්‍යා ලග්නේ අය අද වැටිච්ච දේ කවදා හරි අවුල ගන්න ජීවිත අද තමන්ගෙන් මොනව හරි ගිලිහිලා ගියොත් කවදා හරි දවසක නැවත වාරයක් ඒක තමන්ගේ අතට ග්‍රහණය කරගන්නවා මොකද තමන් ඒ තරමටම ජීවිතය ගැන පුළුල්ව දකින්න පුළුවන් ජීවිතයක් ඉතින් මම ඔබට මේ වෙලාවේ කියනවා ඔබට දැන් නමවන භවයට තමයි මේ ග්‍රහතුමා පැමිණිලා එන්නේ මේ 14 වෙනිදාට ඔබට වැඩිහිටියන්ගේ අනන්ත ಗುಣබලය ආශිර්වාදයේ ඒ අයගෙන් ලැබෙනවා ඒ වගේම තමයි ඔබ කරන දේවල් වලට දෙවියන්ගේ පිහිට ප්‍රසාදය ලැබෙනවා ඒ වගේම තමයි ඔබට වැරදිත නිවැරදි කරගෙන ඉදිරියට යන්න පුළුවන් ඒ වගේම තමයි අධ්‍යාපනය ලබන දුවා දරුවන්ගේ ජීවිත දසදහස් ගානකින් බබලනවා මේ අයගේ ජීවිත ඉතාම හොඳින් හොඳ තත්ත්වයක පවතිනවා දෙ මේ හැම දෙයක් එකම ඔබගේ ජීවිතේ යහපත් ජීවිතයක් විදිහට තමයි ඉස්සරහට එන්නේ ඒ හින්දා මම ඔබට කියනවා ඔබට ඔබගේ ජීවිතයට නැවුම් බලාපොරොත්තුවක් එක් කරමින් ඔබගේ ගමන හොඳට වෙනවා ඒ වගේම ඔබට විදේශ රැකියා බලාපොරොත්තුවක් තිබ්බනම් මෙන්න දීර්ඝ විදේශ සංචාර හිමි වෙනවා ඉගෙන ගන්න දුවා දරුවන්ට ඉතාම හොඳයි කියලා මම ඉස්සල්ලා කිව්වා විදේශ රටවල් වල ඒ ශිෂ්‍යත්ව ලැබෙන්න පුළුවන් ඒ වගේම තරඟ විභාග ජයග්‍රහණය කරන්න මූලික අඩිතාලම දැන් තියාගන්න පුළුවන් ඒ නිසා තවදුරටත් ඔබට නරකක් වෙන්නේ නැහැ මේ ග්‍රහමාරුව ඔබට බඹරෙත් වැල්ලේ කරකිනවා කියලා මම කියනවා කාලයකට පස්සේ මෙන්න ඔබ ගොඩ නැගෙන වෙලාව රවි ග්‍රහමාරුව ඒ හින්දා ඔබ ඔබගේ ජන්ම පත්‍රේ පරීක්ෂා කරවා ගන්නට ඔබ බලන්න තමන්ගේ කේන්දරේ මේ දොළොස්සන්නාධිපති රවි ග්‍රහතුමා තමාගේ ලග්නාධිපති බුදත් එක්ක නිතරම සංයෝග වෙන මේ රවි ග්‍රහතුමා ඉන්නේ කොතනද කියලා මේවා සුරංගනා කතා නෙවෙයි ඇත්තටම කියනවනම් කන්‍යා ලග්නෙට සෑහෙන කාලයකට පස්සේ හොඳ ගමනක් යන්න පුළුවන් අනිවාර්යයෙන්ම ජය වේවා තුලා ලග්නය ඔබට රවි ග්‍රහ මාරුව ඇත්ත වශයෙන්ම ඔබගේ කේන්දරයට අනුව මේ වෙලාවේ අභියෝගාත්මක ග්‍රහ මාරුවක් විශේෂයෙන්ම කියන්ට ඕන තත්කාල ග්‍රහචාරයේ කේතු සහ රාහු හත් ලග්නයත් හත් වෙනත් සිටින වේලාවක වගේම පස්වැන්නේ සෙනසුරු ලග්නය දකින වේලාවක මේ වෙලාවේ තත්කාල ග්‍රහචාරයේ ටිකක් අභියෝගාත්මකයි තුලා ලග්නේ සියලුම දෙනා බොහොම කල්පනාවෙන් ප්‍රවේශමෙන් සහ අදිෂ්ඨානයෙන් ඉදිරිය ගැන දැනගෙන ජීවත් වෙන්න ඕන කාලයක් මේ කාලේ මොකද ඒ තරමටම ඔබට යම්කිසි අභියෝග රාශියක් එල්ල වෙලා බොහොම නරක කාලයක් පහු කරා ඒ වගේම තත්කාල ග්‍රහචාරයේ 11 වෙනා අධිපති අයස්ථානයේ අධිපතිතුමා තමයි මේ අටවැන්නට පැමිණෙන්නේ අටවැන්න කියලා කියන්නේ හොඳට මතක තියාගන්න හත්වැන්නෙන් දෙවැන්න විවාහය කියන හත්වැන්න නිවේදනය කරන ඒ ස්ථානයෙන් දෙවැන්න අටවැන්න හත්වැන්නෙන් දෙවැන්න අටවැන්න අටවැන්නට තමයි මේ ග්‍රහතුමා පැමිණෙන්නේ මේ ග්‍රහතුමාගේ මේ පැමිණීම තුල ඔබ ගෘහ ජීවිතය තුල යම්කිසි ගැටලුකාරී තත්ත්වයකට පත් වෙන්න පුළුවන් ඔබගේ පවුලේ අය සමග විශේෂයෙන්ම කියන්න ඕන ඔබගේ ස්වාමි භාර්යා අතර තියෙන මේ සමීප සම්බන්ධය දුරස් වෙන්න පුළුවන් ඒ වගේම තමයි
මේ අයත් එක්ක තියෙන බැඳීම ඔබගෙන් යම් කිසි විදියකින් ගැලවෙන්න පුළුවන්. ඒ වගේම විදේශ රැකියා කරන ඔබ විදේශ යන්වල රැකියා කරන ඔබගේ පවුල් එක්ක තියෙන මේ බැඳීමට යම් කිසි බාධාවක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අටවැන්න තුල මේ ගෝචරය ඇත්තටම කියනවා නම් ඉතාම හොඳ නැහැ. මේ රවි සතුරු වීම ඔබට ඔබගේ ගෘහ ජීවිතයේ ධනධාන්‍ය තත්ත්වය ඒ වගේම පවුල් ජීවිතයේ සමගිය සමාදානෙ ඒ වගේම තරුණ දුව දරුවන්ට කියන්න ඕන මේ ඔබ ප්‍රේම සම්බන්ධතා පවත්වගෙන යනවා නම් ඒ ප්‍රේම සම්බන්ධතා වලට යම් කිසි බාධක කරදර අනේක විද වාරයක් එල්ල වෙන්න පුළුවන්. ඒ වගේම යෝජනා කරලා තියෙන විවාහ කටයුතු වලට යම් කිසි බලපෑමක් ඇති වෙලා ඒව නැති වෙන්න පුළුවන් ඔබ ප්‍රවේශම් විය යුතුයි. මේවට ඔබ දැනගෙන ඔබගේ කේන්ද්‍රය බලාගෙන ඒවට පිළියම් යොදා ගැනීම ඔබ සතු වගකීමක්. ඒ වගේම තමයි ආර්ථික තත්ත්වය ගැන කතා කරනකොට ආර්ථික තත්ත්වය මේ වෙලාවේ සුබදායක නැහැ. ඔබට අතට හම්බෙන කීය පවා ඉතාම ඉක්මනින් නැති වෙලා යනවා. ඒ කියන්නේ ඔබට යම් කිසි විදියකින් පීඩාකාරී තත්ත්වයක් තමයි තියෙන්නේ. ආර්ථික වාසි වෙනුවට අවාසි සිද්ධ වෙන්න තියෙන ඉඩකඩ ඉතාම වැඩි. ඒ ගැන කල්පනාකාරී විය යුතුයි. ඒ වගේම තමයි ඔබ වෙනදාට වැඩිය ආවේගශීලී වෙන්න එපා. ආවේගශීලී වෙලා ඔබගේ ඔබ යම් කිසි විදියකින් ඔබට ලැබෙන්න තියෙන දේවල් ඔබට නොලැබී ගිහිල්ලා ඒ තුලින් ඔබ පීඩාකාරී තත්ත්වයකට පත් වෙන්න පුළුවන් ඔබ ඇත්ත වශයෙන්ම කියනවනේ. ඉතින් ඒ නිසා ඔබ වෙනදාට වැඩිය ඒ ගැන කල්පනාකාරී විය යුතුමයි. වෙනදාට වැඩිය ඔබ ප්‍රවේශම් විය යුතුයි ඒ සම්බන්ධ කල්පනාකාරී වන්ට. ඉතින් තව කාරණාවක් තියෙනවා ඔබට කියන්න. මේ කාලයේ සෞඛ්‍ය තත්ත්වය ගැන ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. මානසික අසහනය සහ ස්ට්‍රෙස් එක, ඒ කියන්නේ ඔබට ඔබව පාලනය කරගන්න බැරි කේන්තියක් එන්න පුළුවන්. ඔබ වෙනදාට වැඩිය දකින දකින එක නුරුස්සන්න පුළුවන්. මම මේ කියන්නේ තුලා ලග්නේ ඔබගේ කේන්ද්‍රයේ ඇත්තටම කියනවා නම් ඔබට නරක ග්‍රහචාරයක් විශේෂයෙන්ම නරක තැනක සෙනසුරු නරක තැනක කේතු ඒ කියන්නේ 6 8 12 පාප පීඩිත වෙලා ඉන්න ග්‍රහයෙක්ගේ මහදශාවක් අනුදශාවක් විදශාවක් ගත වෙනවා නම් කෙටි කාලීනක හෝ දීර්ඝ කාලීනව ඔබට මේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ කල්පනාකාරී විය යුතුයි. ඔබට වෙනදාට වැඩිය අර පීඩාකාරී තත්ත්වයේ ඒක එන්න පුළුවන්. ඒ නිසා ඔබ කල්පනාකාරීව වැඩ කටයුතු කරන්න. ඉතින් සෞඛ්‍ය තත්ත්වයේ ඒකදම. ඒ වගේම තරුණ දුව දරුවන් ගින්න විදුලිය ආශ්‍රිත අනතුරු වලින් යම් කිසි ගැටළු වලට පත් වෙන්න පුළුවන්. ඒ වගේම වර්තමානයේ ඔබ දන්නවා පහුගිය කාලවලදී අවාසනාවන්ත සිද්ධීන් සිද්ධ වුණා යම් යම් ප්‍රචණ්ඩකාරී තත්ත්වයන් වලට ඔබ අවේලාවේ වීථි සංචාරය කරන්න එපා. රංචු ගැහැලා අතන මෙතන යන්න එපා. ඒ වගේම ඔබගේ යාළු මිත්‍රයන් එක්ක අනවශ්‍ය ගමන් බිමන් හැකි තාක් දුරට සීමා කරන්න කියලා තරුණ ආදරණීය දුව දරුවන්ට මේව කරනවා. ඒ වගේම තමයි එක එක අන් අය පොළඹවීම් වලට එක එක තැන් වලට ගිහිල්ලා අහුවෙලා ඔබගේ ජීවිතයට හානි වුණොත් ඔබගේ වැඩිහිටියන්ට තමයි ඔබ මේ ලෝකයට ගෙනාපු මව් දෙමව්පියන්ට තමයි ඒකේ හානිය සිද්ධ වෙන්නේ. තුලා ලග්නේ ඔබට මේ කාලේ ඔය හදිසි අනතුරු යම් යම් පීඩාකාරී ආයුධ වලින් යම් කිසි ශරීරයට අනතුරු වෙන්න තියෙනවා. ඇත්තටම කියනවා නම් මම මේවා කියන්නේ ඉතාම වගකීමෙන්. මම ඇත්තටම මගේ නාලිකාව හරහා දේශපාලනේ කතා කරන්නේ. ඒ වගේම කිසිම දේශපාලන පක්ෂයක් ගැන කතා කරන්නේ. මම ඔබගේ ජීවිතයට අදාළ දේවල් විතරයි කතා කරන්නේ. මම ඉතාම ලිබරල් වාදී අදහස් තියෙන කෙනෙක්. මම ස්වාධීනයි. ඉතින් මම ඔබට කියන්නේ මේ කාලයේදී විශේෂයෙන්ම තමන්ගේ ආරක්ෂාව උපරිමයෙන්ම පවත්වාගෙන යන්න තුලා ලග්නයේ ආදරණීය දුව දරුවන්ට තරුණ දුව දරුවන්ට මම මේ කියන්නේ. ඉතින් ඒ නිසා ඔබගේ ජීවිතය මං කිව්වා ගින්නෙන් විදුලියෙන් හානි වෙන්න පුළුවන්. ඔබ ඒ නිසා ඔබ අවේලාවේ වීථි සංචාරය කරන්න එපා. මේ ගෙදරට නොකිය ආරෙ මෙහෙ යන්න එපා. හිතුවක්කාරයට වාහන අතර ගත්තම ඉගිලෙන්ද ලෑස්ති වෙන්න එපා. ඒ වගේම යතුරුපැදි භාවිතා කරන මේ පදවන ආදරණීය ඒ දරුවෝ ඒ සම්බන්ධ විශේෂයෙන්ම ආරක්ෂාවෙන් ඒවා කටයුතු කරන්න.
देमाउपियो वैडिहिटियोंगे उपदेशानुवा बहुम की करुव इन ओबगे अनागते नुदुरे दिमा यहा पात्त वेनवा इति एनिसा मम्मे कियान्नि बहुम वगकीमें तुला लग्नेट तीन अभियोगनं एत्तटम वैडी समाज आर्थिक वटपिटावे तुला लग्न कार्य मे वेनकोटत् पीडनेट पात्त वेला इन्ने तवदुरटत् पीडनेट पात् करन तमयि रविग्रहतुमा अटवेन्नट इन्ने मे करदर बाधक तीनवा इति एनिसा ए वलिन परिस्सम वेला ओबगे जीविते यहा पात् करगंट अधिष्ठान करगंट वृषिक लग्ने ओबट कोहोमद मे रविगे ग्रहमारुव वृषिक लग्ने गेन कथा करनकोट देवंत पीडनयक् एक्क मे वेलावे ग्रहचार्य पावतिन्ने इतिं मे ओबट कियनवा देन यम किसी विद्येकिन एक पेत्तकट ग्रहमारु सिद्ध वेला तियन वेलावक यम किसी विद्येकिन देन एक विद्येकट यम एकलासयक् अतिवेच्च वेलावक ओबगे जीविते यहपात् करगंट नं ओबट यम किसी अभियोगयक् तियनवा मम मेक कियनवा ओबगे अनागते कोहोमद सलसुम करंट ओन ओबगे जीविते कोहोमद सलसुम करंट ओन किला देन रवि ग्रहतुमा हत्वेन्ने इन्ने एतकोट ओबट याम किसी विदियकिन मे रवि ग्रहतुमा कोतन हिटियत याम किसी विदियकिन ओबट मे पाडुवक अलाभहानियक करन्ने ने हत्वेन्ने कियन्ने अंतर्पुद्गल समाज संबंधता अतिकरण स्थाने हत्वेन्नट पेमिनीमेन वेनदाट वेडिये ओब एतन वृषभ राशिय निसा रवि एतन्ट पेमिनीमेन रवि ग्रहतुमा एतन्ट पेमिनीमेन ओब समाजयत् एक्क यहपत् गोडनगागन्न पुलुवन यहपत् बलापोरोत्तु अदह सुदास ओबगे पौल जीवितय तुल पवा ओब यम किसी विदियकिन पीडाकारी तत्त्वयक हिटिया ओबट देयक करगन्न बेरुव हिटिया हेम देयक्म अदह सुदास हुवमारु करगन्न ओबगे जीविते यम यम देवल संबंधो मेन्न देन ओबट मे तत्त्वय हरियनवा मे ओबगे जीविते मे हेम देयक्म ओबट हरियनवा ए निसा मम ओबट कियनवा मे वेलावे ओबगे जीविते होंदम वेलाव देन तात्यक्तियन ओबट ओब मे वेलावे ओब करंट देयान वेड कटयुतु सार्थक वेनवा ए वगेम तमयि ओबट जीविते मगहरिच्च यम यम देवल करंट वासनाव लभेनवा ए वगेम धन वासनाव सह ओब हौल्कार पार्श्व एक्क करन वेल हेलंदाम काटेतु इदिरियट दियुनु करगंट यम किसी मे कियानी कंसेप्ट एकक ने कियानी अदहसक लभेनवा कियला कियन्न पुलुवन ए वगेम तमयि पाप ग्रहयेक ओबगे केंद्रे हत्वेन्नट बलपैम करे नैत्तम ओबगे प्रेम संबंधता ए वगेम विवाह जीविते ओब अन्योन्य बेंदीम तहवरु वेनवा इतिन टिकक सरपरसत्व वेनवा ओब पोट कोहमत कोट गेम्मेन इन्न मनुष्यानि इति ए निसा इति मे काले ओबट होंदाई कियला कियनवा ओबगे जीवितेट जय वेवा कियला प्रार्थना करनवा चुट्टई किव्वे मे चुट्ट अतुले गोडाक देवल तियेनवा ओब प्रसन्न पुद्गलयेक बवट पत् वेनवा ओब पूर्ण विनिविध भावयेन मनुष्यो आश्रय करनवा मे काले वगेम ओबट लबीम तियेनवा ओब तमयि एक हरियट हरियाकारव आरक्षा करगन इदिरियट ओबगे जीविते गेनियन्न ओन जय वेवा धनु लग्ने ओबट मे रविगे ग्रहमारुव मेन्न मे आकारयेट तमयि सिद्ध वेन्ने मेपमन कालयक पस्सन भावे तेन्पत् वेला हिटिया इतिं देन गोचर वेला मे वेलावे हायवन भावेट हायवेन्नट पेमिनेनवा मे हायवेन्नट पेमिनीम ओबट यम किसी विदियकिन तवदुरटत् यम बलपैमक् एल्ल करन्ट पुलुवन ओबट मे विशेषयेन्म मे वेलावे ओबगे हितवत् अय ओबगिन दुरस् वेन्न पुलुवन मे अय ओबगिन पोड्डक् ऐत् वेला यन्न पुलुवन ए निसा ओब कल्पना करन्ट ओन मे हेम देनाम ओबट समीप अय करगन्ट समीप अय करगन्ट मे अय ओबगेम हितमितुरन् करगन्ट ओबगे ओबट मे वेलावे वेन देयक् तमयि ओबट अर नमवेन्नाधिपति हयवेन्नट पेमिनीमेन अर हितवत् अयत् यम किसी विदियकिन ओबट अमनापेला ए अय ओबट विरुद्धवादीन् वेन्न पुलुवन् मेपमन कालयक् ओबट उनेत् एकयि ते निसा ओब टिकक्
මේ වෙලාවේ මේ පුද්ගලයන් එක්ක කතා බහ කරනකොට මේ අයත් එක්ක ගනුදෙනු කිරීමේදී බොහොම කල්පනාවෙන් බොහොම ඉවසීමෙන් බොහොම වගකීමෙන් වැඩ කරන්න ඕනේ ඇත්තටම ඒ වගේම තමයි ඔබට එකක් වෙනවා ඔබගේ සතුරු පාර්ශව ඔබගේ ඔබට විරුද්ධ මත දරපු ඒ අය ඔබට වැඳ වැටෙන්න පුළුවන් මේ අය ඔබගේ දේවල් වලදී මේ අය කියන්න පුළුවන් ඔබට පාපෝච්චාරණය කරන්න පුළුවන් ඔබට විරුද්ධව යම් යම් දේවල් කරා නම් ඉතින් ඒ නිසා මේක ඒ තරමටම පුදුමාකාර ග්‍රහචාරයක් ඒ නිසා ඒ ගැනත් ඔබ හිතලා බලන්න ඕනේ ඉතින් තව දුරටත් ඔබට මේ වාසනාවන්ත ජීවිතේ ඔබ මේ වෙලාවේ තාවකාලිකව පොඩි නිදහසක් තියෙන ඔබට තුන්වැන්නට සෙනසුරු ග්‍රහතුමා පැමිණීම එකෙන් ඔබගේ ධනස්ථානයේ නිදහස් වෙලා තිනෝ ඔබ මේ වෙලාවේ ආර්ථික පැත්තෙන් ඒ වගේම ඔබ යම් කිසි විදියකින් ඔබගේ ජීවිතයේ යම් ගමනක් ආරම්භ කරලා තිනෝ ඉදිරියට යන්න ඕන කියලා නේද ඔබ ඒ ඒ තත්ත්වෙන් යන්න ඔබ හිතාගෙන ඉන්නවා ඉතින් මම ඔබට කියනවා මේක ඔබගේ ජීවිතේ හොඳ කාලයක් ඔබගේ ජීවිතයේ යම් කිසි වාසනාවන්ත කාලයක් ඉතින් මේ වෙලාවේ රවි ග්‍රහතුමා පැමිණෙන්නේ මේ ස්ථානෙට ඉතින් සතුරු ස්ථානෙට පැමිණීමෙන් ඔබට යම් කිසි බලපෑමක් ඇති වෙන්න පුළුවන් ඒ ගැන පොඩ්ඩක් කල්පනාකාරී විය යුතුයි ඒ වගේම තමයි ස්වාමී භාර්යා සම්බන්ධයට යම් යම් බලපෑම් ඇති වෙලා හිත දුරස් වෙන්න පුළුවන් රවි සතුරු වීම ඔබව සතුරු ස්ථානෙට පැමිණීමෙන් ඔබ ආවේගශීලී වෙන්න පුළුවන් ඔබගේ වචනේ වෙනදාට වැඩිය දරුණු වෙන්න පුළුවන් ඒ හින්දා ඔබ කල්පනාකාරී වෙන්න ඕන ඒ අය එක්ක ගත කරන ජීවිතේ ඔබ ටිකක් ප්‍රවේසම් සාගතව වචනේ බොහොම බොහොම වගකීමෙන් වැඩ කරන්න ඕනේ ඒ ඒත් වැඩ කරලා ඔබගේ ජීවිතය මේ ඉදිරි ගමන ඔබ හරි ගස්ස ගන්න ඕන මොකද සෑහෙන කාලයක් දුක් විඳා ඔබ මේ වෙලාවේ යම් කිසි අස්සසිල්ලක් තියෙන ඔබට ඔබ ප්‍රවේසම් වෙන්න ඔබට අස්සසිල්ල තියෙන ඔබගේ යම් කිසි දේවල් කරගෙන ඉතින් මේ தත්ත්වය ඉදිරියටත් ගෙනියන්න ඔබ වග බලාගත යුතුමයි කියලා මම ඔබට කියන්නේ ඒ නිසා ප්‍රවේසමෙන් වැඩ කරන්න ප්‍රවේසමෙන් ජීවත් වෙන්න මේක ඔබගේ තීර්ණාත්මක කාලයක් ජය වේවා මකර ලග්නය ඔබට රවි ග්‍රහතුමා කියන්නේ ඇත්තටම කියනවා නම් ඔබගේ කේන්ද්‍රයේට හැටියට ඔබට අටවැන්නා අධිපතිය ඔබගේ ලග්නයේ අධිපති සෙනසුරු ග්‍රහතුමා එක්ක ඊටාම ප්‍රබල පාපියෙක් ඉතින් මේ ග්‍රහතුමා ඔබගේ කේන්ද්‍රයේ පස්වන භාවයට පැමිණීම වර්තමාන ග්‍රහචාරයත් එක්ක බලනකොට යම්කිසි විශේෂ අස්වැසිල්ලක් වෙනවා විශේෂයෙන් මකර ලග්න කාර්යයට තත්කාල ග්‍රහචාරයේ තියෙන අනේක විද දුක් ගැහැට බන්ධන ගැන කතා කරනකොට මානසික පීඩන ඒ වගේම කායික රෝගාබාධ මානසික රෝගාබාධ ඒ වගේම ආර්ථික තත්ත්වය සමාජ ආර්ථික තත්ත්වයේ තියෙන ගැටලු මේ හැම දෙයක්ම ඔබට නිර්මාණය වෙලා තියෙන මේ වෙලාවක ඔබට ඇත්ත වශයෙන්ම බොහෝම ගැටලුකාරී තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක් එක්කම ඔබට පිහිටනවා මේ බලපෑම්. ඉතින් මේ හැම දෙයක් එක්කම ඔබට අපි නිරන්තරයෙන්ම මම කිව්වා මේ හැම දෙයක් කොහොමද මේවා විසඳගන්නේ කොහොමද මේ දේවල් වල බලපෑම ඇති වෙන්නේ මේ වලින් මොනවද කරන්නේ මොනවද වෙන්න ඕන කියන එක මම කිව්වා. ඉතින් මම කියනවා දැන් මේ රවි ග්‍රහතුමා පැමිණෙන්නේ ඔබගේ කේන්දරේ විශේෂයෙන්ම කොයි ස්ථානයේද? පස්වන භවයේ තමයි පැමිණෙන්නේ ඔබගේ විද්‍යා ස්ථානයේ. ඔබට මේ හැම දෙයකින්ම අත මිදෙන්න මේ හැම දෙයකින්ම ඔබ ටිකක් මේ යම් කිසි විදියකින් ඔබ අස්සසිල්ලක් ගන්නට හොඳම වෙලාවක් මේ වෙලාව. ඔබට ඇත්තටම කියනවනේ ඔබගේ ඥාන ශක්තිය දියුණු වෙනවා. ඒ වගේම ඔබට මේ මානසික තිබ්බ පීඩන තත්ත්වය, ඒ වගේ මානසික පීඩාකාරී තත්ත්වය ඔබට හරියනවා.
එවැගේම තමයි මම ඔබට කිව්වා පෞගිය කාලේ බොහොම ඉවසීමෙන් කටයුතු කරන්නට එවැගේම සැලකිල්ලෙන් කටයුතු කරන්නට කියලා මම ඔබට හැම වෙලාවෙම කිව්වා දැන් ඔබට කියන්න තියෙනවා ඔබට මේ පස්සෙන්නට පැමිණීමෙන් ඔබගේ කේන්දරයට අනුව ඔබ ඔබගේ ඥාන ශක්තියෙන් ඔබ ඉදිරියට යනවා ඒ වගේම හදිසි ධනලාභයක් හම්බ වෙන්නත් ඔබට වාසනා ගුණය තියෙනවා ඒ වගේම තමයි විශේෂයෙන්ම කියන්න ඕන ජීවිතේ ඔබ බලාපොරොත්තු වෙච්ච යම් කිසි වැඩ අරමුණක් කෙරෙහි ඔබ සිත යොදවන්නට ඒ වගේම ඒ යොදවන සිතෙන් ඔබ සාර්ථකත්වයකට ඔබපත් වෙන්න ඔබට මේක යම්කිසි මහඟු වෙලාවක් කියලා මම කියනවා ඒ නිසා ඔබ ඉදිරියට යන්න කිසි දෙයකට බය වෙන්න උවමනා නැහැ ඔබ යහපත්ව කටයුතු කරන්න මේක හොඳයි ඒ වගේම තමයි ඉගෙන ගන්න දුවා දරුවන්ට අධ්‍යාපනය ලබන්න හොඳම කාලයක් විදේශ රටවල අධ්‍යාපනය ලබන්නත් මේක හොඳම කාලයක් ඒ වගේම තමයි පොඩ්ඩක් ඔය විවාහ ජීවිතේ ඉන්න අය පොඩ්ඩක් ප්‍රවේශම් වෙන්න ඕන ඒ වගේම අන්‍යෝන්‍ය බැඳීමට යම් යම් වචන හුවමාරු වලින් යම් කිසි ගැටලුවක් ඇති වෙන්න පුළුවන් ඒ ගැන ඔබ කල්පනාකාරී විය යුතුයි ඒ වගේම තරුණ දුවා දරුවන්ගේ ප්‍රේම සම්බන්ධතා වලට යම් කිසි බලපෑමක් ඇති වෙන්න පුළුවන් ඒ අයගේ වචන හුවමාරු අදහස් උදාස් වලට ගරු නොකිරීම හරහා යම් යම් ගැටලු ඇති වෙන්න පුළුවන් ඒ වගේම ඔබ ඉවසීමෙන් සහ බුද්ධියෙන් කටයුතු කරන්න ඕනේ එවැනි අපලයක් තියෙනවා නම් ඒ වගේම මකර ලග්නයේ කෙරෙහි උප්පත්ති ග්‍රහචාරයේ යම් කිරි රවි ශනි ඒ වගේම කේතු රාහු වගේ පාප පීඩිත වෙලා ඒ මහදශා ගත වෙනවා නම් යම් කිසි විදියකින් ගැටලු ඇති වෙන්න පුළුවන් ඔය මං කිව්ව දේවල් වලද සමාජ ආර්ථික වටපිටාවේ ගෘහ ජීවිතයේ සමාජයේ යම් තැන්වලදී ඒ නිසා ඔබට වාසනා ගුණේ ලැබෙනවා ඔබගේ ජීවිතයේ සුබයි ඔබට හොඳයි මේ තත්ත්වය සමස්තයක් වශයෙන් ගත්තම අර වගේ පීඩාකාරී තත්ත්වයන් තිබෙනවා නම් ඔබ ආරක්ෂා වෙලා ජීවත් වෙන්න රවි මහරුව ඔබට සුබයි ඔබගේ කේන්දරේ පස්සෙන්නට පැමිණීමෙන් ඔබ අනන්ත වූ කරදර බාධක මැද්දේ ගොඩ නැගෙන සුපිරි කාලයක් විදියට කියන්න පුළුවන් ජය වේවා කුම්භ ලග්නයේ රවි ග්‍රහතුමා කියන්නේ හත්වන භාවයේ අධිපති කියන්නේ විවාහ ස්ථානයේ අධිපති දැන් මේ ග්‍රහතුමාගේ පැමිණීම සිද්ධ වෙන්නේ හතරවැන්නට ඉතින් හතරවැන්නට පැමිණීමෙන් ඔබ යම් කිසි විදියකින් ඔබගේ තුන්වැන්නේ ඉඳලා තමයි හතරවැන්නට පැමිණෙන්නේ හතරවැන්නට පැමිණීමෙන් ලොකු කරදරයක් නැහැ බාධාවක් නැහැ ඒ වගේම හතරවන දැන් මේකෙදි කේන්ද්‍රයේ පරීක්ෂා කරගන්න උණු කුම්භ ලග්නේ ඔබගේ මොකද හතරවන භාවයේ කවුද ඉන්නේ ඒ හතරවැන්න අධිපති සිකුරු ග්‍රහතුමා හතරවැන්න අධිපතියා කොහෙද ඉන්නේ ඒ වගේම තමයි හතරවන භාවයේ මොන ග්‍රහයාද පිහිටලා තියෙන්නේ එතකොට ඔබට ගත වෙන දශාව මොකද්ද අන්න ඒ අනුව තවදුරටත් ඔබට කියන්න පුළුවන් අර පොදුවේ පලාපලයක් කියනකොට හතරවැන්නට පැමිණීමෙන් ඔබ ටිකක් තද පරුෂ සැරපරුෂ කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් ඔබ මේ ගෘහ ජීවිතය තුළ ඔබගේ වචනය බොහොම සැර වෙන්න පුළුවන් වචනය ආවේගශීලී වෙන්න පුළුවන් ඔබ වචනය භාවිතා කිරීම ඔබගේ චරිතයත් එක්ක යම්කිසි වෙනස්කම් තිබෙන නිසා ඔබ ඒ තුලින් යම්කිසි ගැටලුකාරී තත්ත්වයන් වලට මුහුණ පාන්නට ඉඩ තියෙනවා මේ තත්ත්වය නොලින් ඔබ යම්කිසි ප්‍රශ්න වැලකට ගොදුරු වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා ඔබ කල්පනා කරගන්න ඔබට මොනවද විය යුත්තේ ඔබ ඒ ගැන මොනවද කරන්න ඕනේ කියලා. ඒ නිසා සංසුන්ව වැඩ කටයුතු කරන්න. ඒ වගේම හිතේට එන හැමදේම කරන්න යන්න එපා. ඔබ මේ වෙලාවේ ඔබට යම් යම් බාධක කරදරෙන්ට පුළුවන් මානසික පැත්තෙන් කායික පැත්තෙන් ඒ නිසා ඔබ කල්පනාකාරී විය යුතුයි. ඔබට විශේෂයෙන්ම කියන්න තියෙන්නේ ඔබ පුද්ගලයන්ව විශ්වාස කරන්නත් යන්න එපා මේ කාලේ ඔබගේ සමාජයේ එවාසික ඒ වගේම ඔබ විශ්වාස කරන යම් කිසි කෙනෙක් ඔබට පිටුපාන්නට පුළුවන් ඒ සම්බන්ධවත් ඔබ කටයුතු කරන්න ඕන බොහොම ඉවසීමෙන් බුද්ධිමත්ව සහ පූර්ණ විනිවිද භාවයෙන් මිනිසුන්ව විශ්වාස කරලා කිසිම දෙයක් කරන්න එපා ඒ අය ඔබට අනිත් පැත්තට හරවපු දවසට ඔබට ඒක බොහොම වේදනාවක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔබගේ ජීවිතයට මේ රවි මාරුව සමඵලදායකයි.
ඔබගේ කේන්ද්‍රයට අනුව හොඳ ග්‍රහයෝ එතන හිටියොත් ඔබට උසස් ස්ථානාන්තර ප්‍රතිඵල ලැබෙනවා ඒ වගේම තමයි උසස් ජීවිතයක් ලැබෙනවා මං හිතන්නේ ඔබගේ කේන්ද්‍රයේ පාප ග්‍රහය හිටියොත් ඔබ ඇත්තටම මානසිකව කඩාගෙන වැටලා මානසිකව දුර්වල වෙලා ඔබ තත්ත්වයෙන් පල්ලෙහාට වැටෙන්න පුළුවන් මේ ග්‍රහ මාරුව ආර්ථික පැත්තෙන් වැඩි ප්‍රයෝජනයක් නැහැ ඔබ හරියට මානසිකත්වයේ කලමනා කරගෙන හිටියොත් තමයි ඔබට හොඳ ගෘහ ජීවිතයේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ද අඩදමර ඇති වෙන දෙමාපියන්ට දුවා දරුවන් දෙමාපියන් අතර ඒ වගේම ස්වාමි භාර්යා අතර ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් මේ කාලේ මෙන්න මේ හතරවැන්නේ ඉන්න ග්‍රහය තීර්ණාත්මකයි ඒ හින්දා ඔබ ප්‍රවේශමෙන් කටයුතු කරන්නට කියලා මම ඉල්ලා සිටිනවා මීන ලග්නය ඔබට කොහොමද රවිගේ ග්‍රහ මාරුව මෙපමණ කාලයක් ධනස්ථානය තුල ඒ කියන්නේ මේෂ රාශියේ ගෝචරයේ වෙලා දැන් මෙන්න මෙතුමන්ගේ සුපිරි සම්ප්‍රාප්තිය වික්‍රම ස්ථානයට ඔබ ඇත්තට ඉතාම ප්‍රිය මනාපම චරිතයක් බවට පත් වෙනවා ඔබ වෙනදාට වැඩිය බොහොම බල සම්පන්න පුද්ගලයෙක් බවට පත් වෙනවා වෙනදාට වැඩිය ඔබගේ ජීවිතය එළිය වැටෙනවා ආලෝකමත් වෙනවා කියලා කියන්න ඕනේ ඒ වගේම තමයි හැමදාම වගේ ඔබ ඉතාම සංවේදී පුද්ගලයෙක් ඔබ අරමුණු කරන ඔබ බලාපොරොත්තු වෙන ඔබගේ අරමුණු ඉෂ්ට සිද්ධ කරගන්න මේක හොඳ කාලයක් ඔබ සෑහෙන කාලයක් බලාපොරොත්තු වෙලා හිටියනම් යම් කිසි දෙයක් මම කරනවා කියලා ඔබට ඒ කටයුතු කරන්න පුළුවන් වාසනාවන්ත කාලයක් මේ උදා වෙන්නේ එහෙමනම් ආපහු ඔබට ප්‍රශ්නයක් නැහැ ඔබට කිසිම දෙයක ගැටලුවක් නැහැ ඔබ ඒ හැම දෙයක්ම හරියාකාරව නිසියාකාරයේ කාර්යයෙන් කරනවා කියලා කියන්න පුළුවන් ඒ නිසා මේ වාසනාවන්ත ග්‍රහ මාරුව නිසා ඔබට සමාජයේ නැති වී ගිය තැන නැවත වාරයක් ගොඩ නැගෙනවා ඒ වගේම තත්කාල ග්‍රහචාරයේ රාහු ග්‍රහතුමා ඉන්න තැන දෙවැන්න එතනින් ඔබගේ චරිතය ප්‍රසිද්ධ කරනවා ලග්නේ බ්‍රහස්පති ඉන්න නිසා ඔබ විශේෂ වශයෙන්ම සෝභමහන ප්‍රියමනාප පුද්ගලයෙක් බවට පත් කරනවා ඔබට ඔබ ලොකු ගමනක් යන්න පුළුවන් කෙනෙක් ඔබගේ දීර්ඝ විදේශ සංචාර ඉදිරියේදී සිද්ධ වෙනවා ඔබට අනිවාර්යයෙන්ම විදේශ රැකියා ලැබෙනවා විදේශයන් වල ආදායම් තත්ත්ව ලැබෙනවා ඒ වගේම විශාල මහජන ප්‍රසාදේ වගේම ඔබ ඔබට හිතවත් යාළු මිත්‍රාදීන් ඔබව අමතක කරන්නේ නැහැ ඔබට බොහෝම උදව් උපකාර සමග ඔබගේ ජීවිතයේ බබලන්ට ඒ අය හේතු වෙනවා ඒ නිසා ඔබට මේ කාලේ ඉතාම වාසනාවන්ත කාලයක් විදියට කියන්න පුළුවන් ඔබ ප්‍රීතියෙන් සතුටින් සමාදානයෙන් ගෙනවා ඒ වගේම ප්‍රිය සම්භාෂණ ප්‍රීති උත්සව කෙරෙහි වැඩි අවධානයක් යොමු වෙනවා ඒ වගේම ඔබට දුර බැහැර යන්න පුළුවන් ඒ කටයුතු වලට ඒ දේවල් වලට ඔබට ඉතාම හොඳයි කියලා තමයි කියන්න තියෙන්නේ ඒ නිසා ඔබගේ ජීවිතය යහපත් වෙලා ඔබගේ ජීවිතයේ හොඳ තත්ත්වයකට ගෙනියන්න ඔබගේ වාසනාව තියෙනවා ඒ නිසා කිසිම දෙයකට බය වෙන්න එපා ඔබගේ ජීවිතේ සුබයි ඔබගේ ජීවිතේට කිසිම ගැටලුවක් නැහැ වාසනාවන්ත අනාගතයක් ඔබට ලැබෙනවා මේ ග්‍රහ මාරුව ඔබගේ වික්‍රමස්ථානයට පැමිණෙන්නේ ඔබගේ ආත්ම විශ්වාසය ආත්ම ශක්තිය එක්ක හොඳ ගමනක් යනවා ආත්ම විශ්වාසය සහ ඔබගේ වික්‍රමය ඔබගේ ධෛර්ය සම්පන්න බව ඉදිරියට හොඳට තියෙනවා නම් ඔබට ඒ ගමන හොඳ තැනකින් ආරම්භ කරලා ඉතාම හොඳ තැනකින් අවසන් කරන්නටත් වාසනා ගුණය තියෙනවා ජය වේවා